හෙලෝ, ජේසු පිහිටයි. අද දවස ඔබගෙත් මගෙත් උන්වහන්සේ තුළ වර්ණවත් කරන්න, උන්වහන්සේ තුළ හැඩගස්ව ගන්න, අපි උන්වහන්සේ තුළ කළ යුතු දේවල් තියෙනවා. හැම දිනයකම උන්වහන්සේට ප්‍රශංසා කරන්න, හැම මොහොතකම අපි බලමු දෙවියන් වහන්සේගේ වචනය තුළ ගීතාවලියේ 150 වන පරිච්ඡේදය. හලෙලූයා. ස්වාමීන් වහන්සේ සමස්ත ලෝකයා විසින් ස්වාමීන් වහන්සේට ප්‍රශංසා කළ යුතු බව, ඒක කළ යුතුයි. ස්වාමීන්ට ප්‍රශංසා කළා. දෙවියන් වහන්සේගේ ශුද්ධ ස්ථානයේ උන්වහන්සේට ප්‍රශංසා කළා. උන්වහන්සේගේ බල පවත්නා අහස් තලයේ උන්වහන්සේට ප්‍රශංසා කළා. උන්වහන්සේගේ බලවත් ක්‍රියා නිසා උන්වහන්සේට ප්‍රශංසා කළා. උන්වහන්සේගේ මහෝත්තම භාවය පරිද්දෙන් උන්වහන්සේට ප්‍රශංසා කරව. හොරණෑ ශබ්දයෙන් උන්වහන්සේට ප්‍රශංසා කරව. කුඩා වීණාව හා මහ වීණාව උන්වහන්සේට ප්‍රශංසා කරව. රබානෙන් හා නැටීමෙන් උන්වහන්සේට ප්‍රශංසා කරව. වීණා තතින් හා නලාවෙන් උන්වහන්සේට ප්‍රශංසා කරව. මහත් ශබ්ද දෙන අත්වලින් උන්වහන්සේට ප්‍රශංසා කරව. උස් රැව් දෙන අත්වලින් උන්වහන්සේට ප්‍රශංසා කරව. හුස්ම ඇති සියල්ලෝ ස්වාමීන් වහන්සේට ප්‍රශංසා කරෙත්වා. ස්වාමීන්ට ප්‍රශංසා කරව. හලෙලූයා, ස්තුති වේවා, නමස්කාර වේවා. උන්වහන්සේගේ වචනය තුළ ඔබ ජීවත් වෙන්න මේ දිනපතා මෙනෙහි කරන්න. උන්වහන්සේට සෑම උදයකදීම සෑම මොහොතකම උන්වහන්සේගේ නාමය ප්‍රශංසා කරන්න. ඒක අපි කළ යුතු දෙයක්. ඉතින් ඔබටත් මටත් මේ අද දවසේදී දෙවි පියාණන් වහන්සේගේ අනුග්‍රහයත් කරුණාවත් නිරතුරුවම ලැබේවා. උන්වහන්සේගේ මෙහෙයවීම යටතේ අපේ ජීවිත උන්වහන්සේගේ කරුණාව තුළ ගෙනියන්නට ඔබටත් මටත් ජේසුස් ක්‍රිස්තුස් වහන්සේගේ නාමය අපිට ඒ කරුණාව නිරතුරුවම ලැබේවා. හලෙලූයා. මම ඔබ වෙනුවෙන් මොහොතක් යාඥා කරනවා. ස්තුති වේවා, ප්‍රශංසා වේවා, ඔබ වහන්සේට ගෞරව වේවා. මගේ ප්‍රේමණීය අතිශුද්ධ බලවන්ත දේව ස්වාමීන් වහන්සේ, මේ ඔබ වහන්සේගේ උතුම් වචනය නිසා ඔබ වහන්සේට ස්තුති කරන අතර මේ මුළු ලෝකයා ඔබ වහන්සේගේ පාමුල වැඳ වැටෙන දවස ඉතාමත් ආසන්නයි. ඉතින් පියාණනි, ඔබ වහන්සේගේ අනුග්‍රහය යටතේ, ඔබ වහන්සේගේ කරුණාව යටතේ, ඔබ වහන්සේගේ ප්‍රේමෙන් යුතු ගමනක් යන්නට අපි සියලු දෙනාට ඔබ වහන්සේ කරුණාව දුන මැනව. එදිනෙදා ජීවිතේ ලෝකේ අපි ගමන් කරන විට අපිට අවශ්‍යයි ඔබ වහන්සේ තුළ ඒ ශක්තිය, ඒ ධෛර්යය. පියාණනි, ඔබ වහන්සේගේ බලයෙන් අද දවසේදී අපි පිරෙව්ව මැනව. ශුද්ධාත්මයන් වහන්සේ මෙන්න ඔබ වහන්සේගේ දෑතට බාර වෙනවා. අතිශුද්ධ වූ බලවන්ත වූ ජේසුස් ක්‍රිස්තුස් වහන්සේගේ උතුම් වූ නාමයෙන් ආමේන්. අන් කිසි නමක් නෑ මා හදේ මන්දිරේ, ජේසුනි ඔබ පමණයි මා හදේ. ගී ගයනෙමි ඔබට ප්‍රීතියෙන් මා සිතේ, සිහි කරනෙමි ඔබ ප්‍රේමය සෑම දිනේ, සිහි කරනෙමි ඔබේ ප්‍රේමය සෑම දිනේ. ජේසු පිහිටයි සියලු දෙනාට.